समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमुक्खदं धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। ए भाग्यवत् अरहत्තු ගෞතම නම් වූ අපගේ සම්මා සම්බුදුරජාණන් වහන්සේට මම නමස්කාර කරමි. මාගේ නමස්කාරයම වේවා. ධර්ම ශ්‍රවණාබිලාෂී ශ්‍රද්ධාවන්ත සත්පුරුෂ පින්නතුනි, පින්නතියනි, පින්වත් දරුවනි, හිරු සදහම් උදෑසන ධර්ම දේශනාවටයි මේ කන් යොමු කරගෙන සිටින්නේ. අප බුදුරජාණන් වහන්සේ විසින් මේ ලෝක සත්වයාට උපකාරී වීම පිණිස, යහපත පිණිස, දියුණුව පිණිස, එමෙන්ම මෙලොව හිතසුව පිණිස, පරලොව සුගතිය පිණිස, නිවන් සුව පිණිස දේශනා කොට වදාළ ධර්මයටයි ඔබ මේ සිත් සතන් යොමු කරන්නේ. පින්නතුනි, පින්වත් දරුවනි, අද මේ ධර්ම දේශනාවෙන් ඔබට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ වැදගත් ධර්ම කාරණාවක් පිළිබඳව. වර්තමානයේ වෙන විට අපි මේ ධර්ම දේශනා කරන අවස්ථාවන් වල පවා නොයෙකුත් අර්බුදකාරී තත්ත්වයන් අපේ රට තුල ව්‍යාප්ත වෙලා අවසానයි. අපි කාටත් බොහෝම පරිස්සමින් කටයුතු කරන්නට වෙන කාලයක් තමයි එළඹිලා තියෙන්නේ. ඉතින් මේ වර්තමානය අනාගතයට බොහෝ සෙයින් බලපානවා පින්නතුනි. අතීතය වර්තමානයට බලපාලා තියෙන ආකාරය තමයි මේ වර්තමානයේ පවතින ස්වභාවයෙන් අපිට තේරුම් ගන්න තියෙන්නේ. මේවා මේ අද ඊයේ වෙච්ච දේවල් නෙමෙයි, අතීතේ ඉඳලා කරගෙන ආපු දේවල්. ඒව නිසා තමයි බොහෝමයක් වර්තමානය අතීතයේ දෙස බලා හැඩගස්වා ගැනීම නිසා හොඳ දේවලුත් තියෙනවා. නමුත් නරක දේවල් බොහෝමයකට මුහුණ පාන්නට වෙලා තියෙනවා. එතකොට මේ වර්තමානයේ පවතිනා වූ යම් යම් නරක ස්වභාවයන්, නරක තත්ත්වයන්, ඒ වගේම වැරදි මතවාදයන්, වැරදි දෘෂ්ටීන් නිසා මේවා අනාගතයටත් බලපානවා කියන කාරණාව අපි අනිවාර්යයෙන්ම මතකයේ තබා ගන්න ඕන. ඒ නිසා මං හිතුවා නොයෙකුත් මතවාදයන්, නොයෙකුත් දෘෂ්ටීන්, නොයෙකුත් කතාන්දරයන්, ඒ වගේම නොයෙකුත් වචන වර්තමානයේ වෙන විට සමාජයෙන් අපේ කන්වලට ඇහෙන මට්ටමක් උදා වෙලා තියෙනවා. එතකොට පින්වත්නි, ධර්මානුකූලව දේශනා කරන්නේ මේ කාරණාව පිළිබඳව. අද මේ ධම් දේශනාව සඳහා අපි මාතෘකා කරන්නේ වැරදි දැකීම පිළිබඳව. ඒ කියන්නේ මිත්‍යා දෘෂ්ටිය පිළිබඳවයි අද අපි කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මගේ පින්නත, ඔබ බොහෝම හොඳින් කන් යොමු කරගෙන මේ බණ පදේ අහන්න ඕන. මේ ධර්මයේ මා සංසිඳුවාලන දහමක් බව ඒකාන්ත වශයෙන් සත්‍යයි කියන අවබෝධය, සිහිය නිරන්තරයෙන් පවත්වා ගන්නට ඕන. බුදුරජාණන් වහන්සේ අපිට මේ ධර්මයෙන් දේශනා කරලා තියෙන පින්නතුනි, අපිව ඇවිස්සෙන දහමක් නෙමෙයි. අපි හිත් සනසන, අපේ ජීවිත සනසන, ඒ වගේම අපිව අවබෝධය කරා අරගෙන යන
උතුම් ධර්මයක් තමයි අපිට කියලා දීලා තියෙන්නේ. නැතුව අපිව අවුස්සන ධර්මයක් එහෙම නෙමෙයි. ඒ නිසා අපි පුළුවන් තරම් සැනසීමෙන්ම ඒ වගේම සනසා ගැනීමෙන්ම මේ සංසාර ගමනේ කටයුතු කරන්න ඕන. ඇවිස්සිලා කටයුතු කරනවාට වඩා සැනසීමෙන් ලබන්නා වූ සහනය මොනතරම් අගනේද කියලා අපි සිහිපත් කරන්න ඕන. ඒ නිසා මම මේ කරුණු ටික මතක් කරන්නේ ධර්මානුකූලව ඔබට දේශනා කිරීමට බලාපොරොත්තු වෙන මිත්‍යා දෘෂ්ටිකත්වය පිළිබඳවයි. එතකොට මොකද්ද පින්වත්නි, පින්වත් දරුවනේ මිත්‍යා දෘෂ්ටියක් කියලා කියන්නේ? මිත්‍යා දෘෂ්ටිය කියන එක සරලවම කියලා දෙනවා නම් වැරදි දැකීම කියන එක. ඒ වගේම වැරදි කල්පනාව කියන එක. වැරදි අදහස් කියන එක. එතකොට බලන්න මිත්‍යා දෘෂ්ටියක් තුළින් කෙනෙකුට ඇති කරවන්නේ වැරදි දැක්මක්, වැරදි ආකල්ප, ඒ වගේම වැරදි අදහස්, වැරදි හැඟීම්, වැරදි සිතුවිලි. එතකොට මේ වැරද්දට පෙළඹෙන වැරදි දැක්මකට හසුවන මිත්‍යා දෘෂ්ටික තැනැත්තා බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන කර්මය හා කර්මඵලයේ පිළිබඳව යථාවබෝධයෙන් තොර වුණු ස්වභාවයක් තමයි දකින්න තියෙන්නේ. ඒ කියන්නේ පින්වත්නි, කර්මය හා කර්මඵලයේ පිළිබඳව විශ්වාසයක් නැති වෙලා යනවා මිත්‍යා දෘෂ්ටික වීම තුළින්. එතකොට අපි දන්නවා අපගේ බුදුරජාණන් වහන්සේ මේ ලෝකේ පහළ වුණු කාලේ ಭಾರತೀಯ සමාජය තුළ මෙවැනි මිත්‍යා දෘෂ්ටික ආගම් හා දර්ශන දෙසටක් තිබුණා. අපි ඒකට කියනවා දෙසටක් මිත්‍යා දෘෂ්ටීන් කියලා. ඒ කියන්නේ මිත්‍යා දෘෂ්ටීන් 62ක් තිබුණා. එතකොට අපගේ බුදුරජාණන් වහන්සේ කාලේ එවන් වටපිටාවක තමයි මේ උතුම් දර්ශනය නැවුම් දහම. මොකද සිද්ධාර්ථ මහා බෝධිසත්වයන් වහන්සේ විසින් ඒකාන්ත වශයෙන් පොතපතකින් කියවලත් නෙමෙයි, කාගෙන්වත් අහලත් නෙමෙයි, ඒ වගේම කවුරුවත් කියලා දීපු දෙයක්ුත් නෙමෙයි, පරම්පරාවකින් පැවතගෙන ආපු දෙයක්ුත් නෙමෙයි, නැවුම්ව තමන් වහන්සේගේ හදමඩලේ උපන් උතුම් ධර්මයක් මෙවන් සමාජයක තමයි උන්වහන්සේ ප්‍රචලිත කළේ. එතකොට ඔබ හිතලා බලන්න ඕන මගේ පින්නත, දෙසටක් මිත්‍යා දෘෂ්ටීන්, ආගම්, නොයෙකුත් දර්ශනවාදීන්, නොයෙකුත් ශාස්ත්‍රවරුන්, නොයෙකුත් ආගමික නායකයන් හිටපු පසුබිමක තමයි මගේ බුදුරජාණන් වහන්සේ උන්වහන්සේගේ හදමඩලේ උපන් මේ උතුම් ධර්මය, නැවුම් දර්ශනය මේ ලෝකයට හෙළිකොට වදාළේ. එතනදී බලන්න මේ සත්‍ය දර්ශනය, උතුම් ධර්මයේ මොනතරම් මිනිසුන්ට ප්‍රායෝගික වෙන්න ඇද්ද නේද? අපි නිකන් කල්පනා කරලා බලනකොට දැන් වර්තමානයේට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මොනතරම් ප්‍රායෝගිකද කියනවා නම්, අන්න ඒ වගේම එදා අතීතයේත් නොයෙකුත් මිත්‍යා මතවාදවල, නොයෙකුත් දෘෂ්ටිවල එල්බිලා හිටපු, ඊළඟට නොයෙකුත් නිරාගමිකව වෙන්න පුළුවන්, නොයෙකුත් ආගමිකව වෙන්න පුළුවන්, නොයෙකුත් දර්ශනවල වෙන්න පුළුවන්. ඊළඟට ඒ තමන් අදහන ආගම දර්ශනේ අත්හරින්න කැමැත්තෙන් නැතුව ඒ මත්තේම මේ එල්බගෙන හිටපු පිරිස් ඉඳලා තියෙන්න පුළුවන්. ඊළඟට නොයෙකුත් මතවාදයන්ගෙන් ගොඩනැගිච්ච, ඒ වගේම වාද විවාද කරන, නිහඬව තමන්ගේ ආගම දර්ශනය ප්‍රචලිත කරගෙන යන මේ වගේ පිරිස් එදා ඉන්දියාවේ ඉන්න ඇති ඕන තරම්. එතකොට එවන් කාල සීමාවක, එවන් වපසරියක ಭಾರತයේ උතුම් දර්ශනයක් හැටියට බොහෝ ලක්ෂ සංඛ්‍යාත, කෝටි සංඛ්‍යාත පිරිස් සියලු මිත්‍යා දෘෂ්ටීන් මගහැරලා සම්මා දිට්ඨියට පැමිණීමට තරම්, මෙලොව හා පරලොව පිළිබඳ විශ්වාසයක් ගොඩනගා ගැනීමට තරම්, කර්මය හා කර්මඵලයේ අදහන නුවණ ඇති කර ගැනීමට තරම්, හේතුඵලවාදයේ පටිච්ච සමුප්පාද දර්ශනය අවබෝධ කර ගැනීමට තරම්, දුක ඇතිවීම,
දුක නැති කිරීම, දුක නැති කිරීමේ මාර්ගය යන චතුරාර්ය සත්‍ය ධර්මය තේරුම් ගැනීමට තරම් හිත නිකලෙස් කරගෙන යමා මහ නිවන දක්වා ගමන් කිරීමට තරම් පෙළඹීම මොනතරම්නම් වැදගත් වෙනවද බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මයේ තුලින්. එහෙනම් බලන්න පින්වත්නි, දැන් ඒ කාලේ දෙසටක් මිත්‍යා දෘෂ්ටීන් තිබිලා මිනිස්සු එහෙම කටයුතු කළා නම් අද වර්තමානයේ එවැනි මිත්‍යා දෘෂ්ටිකයන්ගේ පැමිණීම, එවැනි මිත්‍යා දෘෂ්ටිකයන් අදහස් දැක්වීම, ඔවුන් කරන කියන දේවල් සමාජගත වීම කියන එක නැති වෙන්න බැහැනේ. බුදුරජාණන් වහන්සේ ಭಾರತයේ පහළ වුණු කාලය තුලත් එවන් පිරිස් හිටියා නම් මොකද පින්වත්නි, බුදුරජාණන් වහන්සේ මේ ධර්මයේ දේශනා කරනකොට අර සංසාර ගතව සසර පුරුදු ඇතිව ධර්මයේ ප්‍රගුණ කරගන්න, ධර්මයේ අවබෝධ කරගන්න තරම් දැක්මක් තිබිච්ච බුදු පිරිස පමණක් මේ ධර්මයෙන් පිහිට පිළිසරණ ගත්තා මිසක බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පිළි අරගෙනම හිටපු පිරිස් මෙන්ම එය ප්‍රතික්ෂේප කරලා දාලා මිත්‍යා දෘෂ්ටිකත්වයේම එල්බගෙන හිටපු පිරිස් එදා හිටියා. බුදුරජාණන් වහන්සේ ධර්මයේ දේශනා කළා කියලා එයින් පිහිටගත්ත පිරිස අපි ඉවත් කරාම තව පිරිසක් ඔතන හිටියා Tamanගේ දෘෂ්ටිකත්වයෙන් මිදෙන්න බැරුව. ඒ මිත්‍යා දෘෂ්ටිකත්වය අත්හරින්නේ නැතුව එහිම එල්බගෙන හිටපු පිරිසක්. ඉතින් ඒ අයගෙන් ඒ ආభాෂය මිනිසුන්ට එන්න පුළුවන් පින්වත්නි. එතකොට මේ මිත්‍යා දෘෂ්ටිකත්වය පිළිබඳව වැරදි දැක්ම, වැරදි අදහස් පිළිබඳව අපි කතා කරනකොට වර්තමානයේ අපේ ලංකාව තුලත් ලෞතර බුදුරජාණන් වහන්සේගේ බුද්ධ දර්ශනය, මේ ශ්‍රේෂ්ඨ විශ්වීය ධම මේ ලෝකයේ තුලත්, මේ ලංකාව තුලත් මනසෙන් ඉතිරි පැතිරී තියෙන කාල සීමාවක ඒ වගේම නොයෙකුත් ශ්‍රද්ධාවන්ත ධර්මානුකූල පිරිස් වියලි කතරට වැහි බින්දුවක් වැටුණා වාගේ ධර්ම රසය දැනගෙන ධර්ම පිපාසය සංසිඳුවාලීම පිණිස ධර්මයෙන් පිහිට පිළිසරණ ගන්නා පිරිස් අතරම නොයෙකුත් ආගම් දර්ශන ඔස්සේ හඹා යන, නිරාගමික වුණ, මිත්‍යා දෘෂ්ටිකත්වයෙන් පැටළුණ අඥානවන්ත මිනිස්සු මේ සමාජයේ නැතුවාම නෙමෙයි. ඔවුන්ගේ මතවාද, ඔවුන්ගේ අදහස්, ඔවුන්ගේ හැඟීම්, ආකල්ප සමාජයේ අනිකුත් අය අතරටත් යනවා නැතුවාමත් නෙවෙයි. සමාජය අතරට යනවා. එතකොට අපි ඉගෙන ගන්න ඕනේ මේ මිත්‍යා දෘෂ්ටිකත්වය බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙනවා පින්නතුනි ආකාර තුනකට. එතකොට පළවෙනි ආකාරයේ තමයි නාස්තික දෘෂ්ටිය. දෙවෙනි එක තමයි අහේතුක දෘෂ්ටිය. තුන්වෙනි එක තමයි අක්‍රීය දෘෂ්ටිය. එතකොට මේ ත්‍රිවිධාකාර වූ දෘෂ්ටි තුන එකින් එක සිහිපත් කරන්න පුළුවන්. එතකොට පින්වත්නි, නාස්තික මිත්‍යා දෘෂ්ටිය කියලා කියන්නේ තමන් කරන ලද කර්මයේ කර්ම විපාක නෑ කියලා දරන මතය. හිතන්න, තමන් හොඳ කර්මයක් කළත් නරක කර්මයක් කළත් මිනිසුන් කර්ම රැස් කරනවා, සත්වයා කර්ම රැස් කරනවා. එතකොට මේ රැස් කරන කර්මවල කිසිදු විපාකයක් නැත කියලා දරන මතයට තමයි නාස්තික මිත්‍යා දෘෂ්ටිය කියලා කියන්නේ. එතකොට ඔහොම පිරිස් ඔබ අප අතර සමාජයේ ඉන්න පුළුවන්. ඒ වගේම තමයි දෙවැනි කාරණාව අහේතුක මිත්‍යා දෘෂ්ටිය. අහේතුක මිත්‍යා දෘෂ්ටිය කියලා කියන්නේ මේ සංසාර ගමන ඉබේ හැදිච්ච එකක්, ස්වභාවයෙන් ඇති වූවක් කියලා හිතනවා. ඒකට කියනවා අහේතුක මිත්‍යා දෘෂ්ටිය කියලා. අර එතනින් මනසෙයින්ම ප්‍රකට වෙන්නේ මගේ පින්නත පටිච්ච සමුප්පාද දර්ශනය ඉවත් කළා කියන එකයි. මොකද පටිච්ච සමුප්පාද දර්ශනයෙන් උගන්වන්නේ හේතුව සහ ඵලය, හේතුඵල දහම්. එතකොට මේ හේතුව නිසා මේ ඵලය හටගත්තා කියලා බෞද්ධ දර්ශනය උගන්වනවා. එතකොට හේතුවක් නැතුව ඵලයක් නැහැ. ඒ ගැන භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා තියෙනවා.
එතකොට යම් ඵලයක් තියෙනවා නම් ඒට හේතුවක් තියෙන්න ඕනි. යම් හේතුවක් තියෙනවා නම් ඒට ඵලයක් තියෙන්න ඕනි. එතකොට යම් කෙනෙක් හිතනවා නම් මේ සංසාරය ඉබේ සකස් වෙච්ච දෙයක් කිය, එහෙම හේතුඵලවාදී දහමක් මෙහි නැතය කියලා යම් කෙනෙක් හිතනවා නම් අන්න ඒකට තමයි අහේතුක මිත්‍යා දෘෂ්ටිය කියලා කියන්නේ. ඒ වගේම තමයි පින්වත්නි තවත් අනිත් කාරණාව අක්‍රීය මිත්‍යා දෘෂ්ටිය. අක්‍රීය මිත්‍යා දෘෂ්ටිය කියන්නේ සිත කය වචනය කියන තුන්දොරින්ම මොන දේ සිද්ධ කළා, සිතින් කයින් වචනයෙන් කුමනාකාරයක කර්මයක් කළත් එයින් කර්මයක් සිදුවන්නේ නෑ කියන මතයට අක්‍රීය දෘෂ්ටිය කියලා කියනවා. ඒ කියන්නේ සිතින් යම් සිතුවිල්ලක් ඇති කරගත්තත්, කයින් යම් ක්‍රියාවක නිරත වුණත්, කර්මයක නිරත වුණත්, වචනයෙන් වාචිකව ප්‍රකාශ කරන දෙයක් වුණත් මේ සිත කය වචනයෙන් කරන ක්‍රියාවන් කර්ම ගණයට අයත් වන්නේ නැත කියන අදහසට තමයි අක්‍රීය දෘෂ්ටිය කියලා කියන්නේ. දැන් අපි හොඳටම දන්නවා අපගේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ චේතනාහම් භික්කවේ කම්මං වදාමි චේතයිත්වා කම්මං කරෝති කායේන වාචාය මනසා. සිතින් සිතා කර්ම කරයි සිතකය වචනය මුල් කරගෙන. එතකොට සිතකය වචනය මේ සඳහා මුල් වෙනවා කර්ම කිරීම පිණිස. එහෙනම් එතනින්ම අපිට තේරෙනවා අක්‍රීය මිත්‍යා දෘෂ්ටිය තුළින් යම් යම් පිරිස් අවබෝධ කරගෙන ඉන්නවා, තේරුම් අරගෙන ඉන්නවා සිතකය වචනයෙන් කරන දේවල් කර්ම ගණයට දාගන්න බෑ කියලා. නමුත් භාග්‍යවතුන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ සිතින් සිතා කර්ම කරනවා, එයට සිත කය වචනය කියන මේ තුන්දොර තමයි මුල් වෙන්නේ කියලා. එතනින්ම බුදුරජාණන් වහන්සේගේ නියම දර්ශනයෙන්ම අක්‍රීය මිත්‍යා දෘෂ්ටිය අපිට බැහැර කරලා දාන්න පුළුවන්. ඉවත් කරලම දාන්න පුළුවන්. එතකොට පින්වත්නි දැන් සමහර වෙලාවට මේ මිත්‍යා දෘෂ්ටිය කියන කාරණාවේදී මිනිසුන් උපතින් බෞද්ධ වුණත්, ඊළඟට පාරම්පරිකව බෞද්ධයෝ වුණත්, අම්මා අප්පච්චි බෞද්ධ වුණත් මේක හිතේ ගොඩනැගෙන ආකල්පමය තත්ත්වයක් නේ. එතකොට හිතේ ඇතිවන යම්කිසි වැරදි දැක්මක් මේක. එතකොට එතනදී බෞද්ධ කමින් උපන්නාද, ඊළඟට බෞද්ධ ධර්මය මුල් කරගෙන උපන්නාද, බෞද්ධ පවුලක උපන්නාද, ඊළඟට සම්මා සම්බුද්ධ ශාසනයක් පවතින කාලයක උපන්නාද, ලංකාව බෞද්ධද කියන තැන මෙතනදී අදාළ වෙන්නේ නැහැ. මෙතනදී ඒ කෙනාගේ මානසික මට්ටම් අනුව ඔවුන් හිතේ ඇති කරගන්න අදහස්, හැඟීම්, සිතුවිලි වලින් තමයි ඔළුවට දෙන්නේ මේ මිත්‍යා දෘෂ්ටික එල්බ ගැනීම. මේ වැරදි දැක්ම, වැරදි අදහස්, වැරදි කල්පනාවන්. එතකොට මේ මොන ආකාරයකින් වුණත් හොඳ බෞද්ධ පසුබිමක් තුළ උපන් කෙනෙක් තුළ වුණත් මේ මිත්‍යා දෘෂ්ටිකත්වයෙන් එකක් දෙකක් හෝ හිත්වල දරාගෙන ඉන්නවා වෙන්න පුළුවන්. දැන් අද වර්තමානයේ බොහෝමයක් බෞද්ධ මිනිස්සුන්ගේ ස්වභාවය, හැසිරීම අපිට පේන්න තියෙන මිත්‍යා දෘෂ්ටික ස්වභාවයක්. මොකද මිත්‍යා දෘෂ්ටිකයි කියන්නේ එතනින්ම අපිට සඳහන් කරන්න පුළුවන් මේ අය තුළ සම්මා දිට්ඨිය නැහැ. ඒ කියන්නේ නිවැරදි දැක්ම නැහැ. නිවැරදි දැකීම නැහැ. එතකොට නිවැරදි සම්මා දිට්ඨියට එන්නේ නැහැයි කියන්නේ ඒ සාමාන්‍ය පුද්ගලයන් තුළ අර හදවතේ ගොඩනැගෙන ගෞරවය, ප්‍රසාදය, විශ්වාසය නැමැති ශ්‍රද්ධාවවත් නැහැ කියන එකයි. සමාධිය කොහෙත්ම තියෙන්න විදිහක් නැහැ. මොකද ප්‍රඥාව වගේ දෙයකට ඉස්මතු වෙන්නත් බෑ. මොකද ඒ අය තුළ අර වැරදි මතවාදවල එල්බගෙන ඉන්න ස්වභාවය වැඩි නිසා. එතකොට පින්වත්නි මේ මිත්‍යා දෘෂ්ටික වීම නියත වශයෙන්ම, ඒ කියන්නේ සමහර විටක ඉන්න පුළුවන් සමාජයේ අධ්‍යයනය කරන කෙනෙක්, බෞද්ධ දර්ශනය අධ්‍යයනය කරන කෙනෙක්, ඔහු හෝ ඇය
පින්නතුනි මුලින් මිත්‍යා දෘෂ්ටික අදහස්වල ගැලිලා ඉඳලා ඔවුන්ට සමාධිට්ඨික වීමට අවශ්‍ය කරන නියම දර්ශනය මුණ ගැහුණාට පස්සේ ඔවුන් අර මිත්‍යා දෘෂ්ටිකත්වය බැහැර කරලා නිවැරදි දැක්මකට එනවා. සම්මාදිට්ඨියකට එනවා. එතකොට ඔවුන් හිටපු මතවාද වලින් වැරදි මිත්‍යා දෘෂ්ටීන් වලින් ඔවුන් ඉවත් වෙලා යහපත් දැක්මක් කරා පිය නගනවා. එහෙම අය සාර්ථකයි. මොකද ඒ අය මේ බෞද්ධ දර්ශනයෙන් මේ සම්මා සම්බුද්ධ ශාසනයෙන් නිවැරදි පිහිටගත්ත ශ්‍රාවකත්වයට පත් වෙනවා. නමුත් ඔය අතර ඉන්නවා මහා අමුතුම පුද්ගලයන්. ඔවුන් මේ මිත්‍යා දෘෂ්ටිකත්වයේම එල්බගෙන මෙහිම පීඩිතව මෙහිම කැරකි මේකම මෙය මතම නැහෙමින් මිත්‍යා දෘෂ්ටියම මුල් කරගත්ත ජීවිතයක් ගොඩනගාගෙන තියෙනවා. අපිට ඉදිරියට මිත්‍යා දෘෂ්ටික කාරණා පිළිබඳව මේ ධම් දේශනාවෙන් ඉගෙන ගන්න පුළුවන්. මම සිහිපත් කරන්නම්. මම මේ මූලික වශයෙන් සඳහන් කරන්නේ ඔවුන් තමන්ටත් විනාශයක් කරගන්නවා. ඒ වගේම ලෝකෙටත් අනුන්ටත් ඒ විනාශය වුන් අරගෙන යනවා. ඒක මිත්‍යා දෘෂ්ටිකයාගේ වැරදි මතවාදවල ඉන්න පුද්ගලයාගේ ස්වභාවයක් ඒක. මොකද ඔහු පුළුවන් තරම් උත්සාහවන්ත වෙන්නේ මාගේ වැරදි මතය අන් අයටත් මේ බෝ කරවන්න. අන් අයටගේ ඔළුවටත් ඒක දාන්න. අන් අයවත් ඒකට එකතු කරගන්න. ඒ තුලින් ඔහු බලනවා මා ඇතුළු කණ්ඩායමක් හදාගන්න, පිරිසක් හදාගන්න. මේ තමයි මිත්‍යා දෘෂ්ටිකයාගේ ස්වභාවය. ඒ නිසා පින්වත්නි අපි මෙන්න මේ වගේන් තමයි බොහොම පරිස්සම් වෙන්න ඕනේ. විශේෂයෙන් ළමා මනස, පුංචි දරුවෝ, ඊළඟට තරුණ දරුවෝ, 18 20 ආපු දරුවෝ, මැදිවිය උදවිය. මෙන්න මේ පිරිස් පුළුවන් තරම් පරිස්සම් වෙන්න ඕනේ මේ මිත්‍යා දෘෂ්ටිකයන්ගෙන්. මොකද ඔවුන් මිත්‍යා දෘෂ්ටික වීම තුළින් විශේෂයෙන් පිට රටවල් ගැන කතා කරන එක අපි පැත්තකින් තියමු. අපේ රට ගැන අපි හැඟීමකින් කතා කරනකොට බහුල වශයෙන්ම මේ ශ්‍රී ලාංකීය බෞද්ධ රටේ කෙනෙක් මිත්‍යා දෘෂ්ටික වීම සහ අන් අයව මිත්‍යා දෘෂ්ටියේ පිහිටවීම හරි භයානකයි. ඒ තුළින් ජාත්‍යාලය, ජාතික හැඟීම, දේශ මාමකත්වය, ශාසන මාමකත්වය, ඊළඟට ජාති මාමකත්වය, මේවට තියෙන සම්පූර්ණ දායකත්වය මිනිසුන්ගෙන් නැති වෙලා යන්න බලනවා. ඉතින් ඒ නිසා අපිට මතකයි මේ ඒ කාලේ හිටියා කතෝලික පියතුමෙක් මර්සලින් ජයකොඩි කියලා. එතකොට මේ පියතුමා කියනවා මම කතෝලිකයෙක්. නමුත් මගේ ජාතිය සිංහල. එතකොට මගේ සංස්කෘතිය සිංහල සංස්කෘතිය. මගේ රට සිංහල රටක්, බෞද්ධ රටක් කියලා. එතකොට බලන්න මේ මිනිස්සු තුල තමන් මොන ආගම දර්ශනය ඇදහුවත් ඒක තමන්ගේ ඒකායන පරමාර්ථය වෙනුවෙන් ඔහු මේ සසර ගමනට උපකාරී කරගත්ත දෙයක් පමණයි ආගම. නමුත් ඔහුට මේ රට, මේ ජාතිය, මෙහි පවතින ස්වභාවය, මේ සාරධර්ම, මේ සංස්කෘතිය පිළිබඳ යම් හැඟීමක් තිබ්බා. එතකොට අන්න ඒ වගේ පැරණි උදවිය, පැරණි චරිත පිළිබඳව වර්තමානයේ මිනිස්සු මොනතරම්නම් අධ්‍යයනය කළ යුතුයිද කියන කාරණාව හිතන්න ඕනි. මොකද ඔවුන් තුළ මිත්‍යා දෘෂ්ටික ස්වභාවයක් තිබුණේ නැහැ. වැරදි දැක්මක් තුළ උන් ජීවත් වුණේ නැහැ. එතකොට ආගමින් මොනවා ඉගන්නලා තිබුණත් ඔවුන් එක රටක වැඩ කරනකොට ඒකීයත්වය ඒක ආරක්ෂා කරගත්තා. තමන්ගේ වැරදි දැක්මවල් සමාජගත කරන්න ආවේ නැහැ. ඇත්තටම ඔවුන් තුළ බලනකොට වැරදි දැක්මක් තිබිලත් නැහැ එහෙම බලනකොට. මොකද ඔවුන් එහෙම වැරද්දට වැටිලා නැහැ. ඒ නිසා පින්වත්නි මම මේ කාරණාව මතු කරලා දුන්නේ අද මේ වර්තමාන සමාජය තුළ මිනිස්සු තමන් දරන මිත්‍යා දෘෂ්ටික වැරදි මතවාද, වැරදි දැක්මවල් ඊළඟට මේ වර්තමානයේ ඉඳගෙන අනාගතය ගැන නොයෙකුත් හීනමවනවා. ඒක කවදාවත් නොහින දෙයක්. මොකද බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන උතුම් ධර්මයට අනුගතව බලනකොට
භාග්‍යතුන් වහන්සේ දේශනා කරන අතීතං නානුසෝචන්ති අතීතේ ගැන දැනගෙන ශෝක කරන්න එපා. නුදුරු අනාගතේ ඉදිරි අනාගතේ ගැන හිතා අදහස් ඇති කරගෙන නොයෙකුත් බලාපොරොත්තු තියාගෙන ශෝක වෙන්න එපා. මේ වර්තමානයේ තුල සතුටින් ජීවත් වෙන්න හේව් කෙනා බොහොම වර්ණවත්ව පැහැපත්ව ලස්සනට ජීවත් වෙනවා කියන එකනේ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට මේ නොයෙකුත් වැරදි මතවාද ඔස්සේ වැරදි දැක්මවල ඔස්සේ යන අය ඒක වර්තමානයට හරි කියලා හිතුවට ඒක අනාගතයට වරදින්න පුළුවන්. එහෙම වෙන්න පුළුවන් කියලා අපි හිතමු. ඒ නිසා වැරදි දේවල් සමාජගත කරනකොට තමන්ගේ මිත්‍යා දෘෂ්ටිකත්වය වැරදි දැක්ම වැරදි මතවාද සමාජගත කරනකොට පුළුවන් තරම් පරිස්සම් වෙන්න ඕනේ. ඒක වර්තමානයේට බලපාන ආකාරයට වඩා අනාගතයට කොහොම බලපායිද කියන කාරණාව. එතකොට භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ නිත්‍ය මිත්‍යා දෘෂ්ටිකයෙකු වීම. ඒ කියන්නේ අඩුමතරමේ ධර්මයේ කනට වැටිලත් ධර්මයේ පැත්තකින් තියලා එපා කියලා ප්‍රතික්ෂේප කරලා අර මිත්‍යා දෘෂ්ටියම බැහැගෙන ඉන්න උදවිය හඳුන්වන්නේ නිත්‍ය මිත්‍යා දෘෂ්ටිකයෝ කියලා. නියත මිත්‍යා දෘෂ්ටිකයන් සිද්ධ කරගන්න පාප කර්මය පංචානන්තරීය පාප කර්මයට වඩා බලවත් කියලායි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න පින්නත්. එතකොට පින්නත් මහණෙනි පංචානන්තරීය පාප කර්මයේද මහා සාවද්‍යයි. ඒ කියන්නේ පින්නතුනි පංචානන්තරීය පාප කර්ම කරපු අයට ලැබෙන විපාක මහා සාවද්‍යයි. දැන් විපාක ලැබෙනකොට අල්ප සාවද්‍ය මහා සාවද්‍ය කියලා කොටස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ විපාකයන්හි ප්‍රබල බව සහ විපාක අඩු බව. එතකොට පංචානන්තරීය පාප කර්ම කියන්නේ මහා සාවද්‍ය අකුසල කර්ම. ඒ කියන්නේ විපාක වැඩි. නිරේ අටමහා නිරකෙන් අන්තිමටම අවීචි මහා නරකාදියටමයි වැටෙන්නේ පංචානන්තරීය පාප කර්ම කරපු උදවිය. මව් මැරීම, පියා මැරීම, සංඝ ભેදේ, රහතුන්ගේ ලේසල වීම, බුදුරජාණන් වහන්සේගේ ලේසල වීම ආදී මේ ආනන්තරීය පාප කර්ම පහ. එතකොට මේ ආනන්තරීය පාප කර්ම පහෙන් එකක් හෝ කරපු අය පින්නතුනි අනිවාර්යයෙන්ම අවීචි මහා නරකාදී පැසවන කාලයක් එනවා. නිරේට වැටිලා දුක් විඳින කාලයක් එනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා පංචානන්තරීය පාප කර්ම කරලා මහා සාවද්‍ය කර්ම විපාක ලබලා අවීචි මහා නිරේ පැසෙනවටත් වඩා භයානකයිලු කෙනෙක් මිත්‍යා දෘෂ්ටික වීම. පංචානන්තරීය පාප කර්මවල මහා සාවද්‍යතාවයටත් වඩා මහා සාවද්‍යයි මිත්‍යා දෘෂ්ටික වීම කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. ඒට හේතුව හැටියට බුදුරජාණන් වහන්සේ කියලා දෙනවා මේ පංචානන්තරීය පාප කර්මයන්ට විපාක දීමට નિયમિત කාල සීමාවක් තියෙනවා. ඒක භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන નિયમિત කාල සීමාවක් තියෙනවා ආනන්තරීය පාප කර්ම කරපු අයට එහි විපාක ලබන. එතකොට බුද්ධාන්තරයක් ඒ කියන්නේ අන්තක් කල්පයක් නිරේ පැසිලා දුක් විඳලා එයින් නිදහස් වීමේ හැකියාව ආනන්තරීය පාප කර්ම කරපු අයට තියෙනවා. අන්තක් කල්පයක් ගෙවුනට පස්සේ. නමුත් පින්වත්නි මේ නියත මිත්‍යා දෘෂ්ටියේම එල්බගෙන ඉන්න අය, බැසගෙන ඉන්න අය, නියත මිත්‍යා දෘෂ්ටියම මුල් කරගත්තු අයට එහෙමවත් ගොඩේමක් නැහැ කියලයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට බලන්නකෝ වැරදි මතවාදවල වැරදි අදහස්වල වැරදි දැක්මක් තුළ ක්‍රියා කිරීම මොනතරම් භයානක ප්‍රතිඵල ගෙන දෙන්නක්ද කියලා. ආනන්තරීය පාප කර්ම කියන්නේ පාප කර්ම අතර ඉහළින්ම තියෙන පාප කර්ම පහ. ඒ පාප කර්ම පහට තරම් ප්‍රබල පාප කර්ම තවත් නැහැ. එවන් පාප කර්ම පහක් කරලත් අවීචි මහා නිරේට වැටිලා බොහෝ කාලයක් නිරේ පැසිලා අන්තක් කල්පයක් ගෙවුනට පස්සේ ඒ පාප කර්ම වලින් නිදහස්ලා එන්න පුළුවන්කම තියෙනවා. නමුත් නියත මිත්‍යා දෘෂ්ටිකයාට අන්තක් කල්පයක් නෙවෙයි, එවැනි අන්තක් කල්ප දෙක තුනක් ගියත් මිත්‍යා දෘෂ්ටිකයාට මේ සසරෙන් නිදහස් වීමක් නැහැ. බලන්නකෝ භාග්‍යවතුන් වහන්සේගේ බුද්ධ දේශනාව මිනිස්සු කෙරෙහි මොනතරම්නම් මහානුකම්පාවකින් දේශනා කොට වදාළ දර්ශනයක්ද කියලා කියන්න ඒක කදිම නිදසුනම් බවට පත් වෙනවා පින්නත්නි.
එහෙනම් අපිව මේ සසරින් මේ මුලා වූ භයානක මිත්‍යා දෘෂ්ටික වූ සසර ගමනින් නිදහස් කරගන්න අපේ භාග්‍යවතුන් වහන්සේ මේ ධර්මයේ අප කෙරෙහි අනුකම්පාවෙන් දේශනා කිරීමම මොනතරම් වැදගත්ද කියලා හිතන්න ඕනේ අපි. එතකොට පින්වත්නි දැන් මිත්‍යා දෘෂ්ටිකයාටත් සසරින් ගොඩේීමක් නෑ වගේම මිත්‍යා දෘෂ්ටිකයා කියන දේවල් අහලා අනුමෝදන් වෙන පිරිසක් ඉන්නවනේ. ඒ වැරදි අදහස් වැරදි මතවාද වැරදි දැක්මවල් සමාජගත කරන මිත්‍යා දෘෂ්ටිකයා පසුපස යන පිරිසක් ඉන්නවනේ. ඔහුගේ වචනය අනුමත කරන වචනය අදහන ඒක පිළිගන්න පිරිසක් ඉන්නවනේ. ඒ අයටත් ඒ ටිකමයි වෙන්නේ. ඒ අයටත් මේ සසරින් ගොඩේීමක් නැහැයි කියලා භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ වගේමයි මිසදිටු කෙනෙකුට ස්වර්ග මෝක්ෂ සම්පත් ලබන්න බෑ. දෙව්ලොව සම්පත් ලබන්න බෑ. බ්‍රහ්ම ලෝකික යන්නෙම නැහැ. ඒ වගේම තමයි සෝවාන් සකර්දාගාමි අනාගාමි අරහත් කියන මාර්ග හා මාර්ගඵලයන්ට පැමිණෙන්නත් බෑ පින්නතුනි මිසදිටුවන්ට. බලන්න මේ සසරින් ගොඩේීමක්ම නැහැයි කියන කාරණාව එතනින්ම ප්‍රත්‍යක්ෂ වෙනවා. ස්වර්ග මෝක්ෂ සැප සම්පත් නැහැ. දෙව්ලොව දිව්‍ය සම්පත් නැහැ. ඊළඟට අඩුමතරමේ මාර්ග හා මාර්ගඵලයන්ට පත් වෙලා නිවන් දකින්න පුළුවන් කමක් නැහැ. එතකොට මේ මිත්‍යා දෘෂ්ටික වීම සහ මිසදිටු බවින් යුක්ත වූවන් සරණ යාම කියන එක සසරටම බලාත්මකව පවතින කාරණාවක්. කල්ප විනාශයක් ආවම පින්නතුනි සතර අපායේ පැසෙන සතුන් පවා සතර අපායෙන් නිදහස් වෙලා බ්‍රහ්ම ලෝකයක උනත් උප්පත්තිය ලබන්න පුළුවන් කරන ලද කුසල කර්ම බලවේග හේතු කරගෙන. නමුත් නිරයේ පැසෙන සත්වයන් පවා කල්ප විනාශයකදී නිරයෙන් නිදහස් වුණත් සතර අපායෙන් නිදහස් වුණත් නියත මිත්‍යා දෘෂ්ටිකයාට සහ මිත්‍යා දෘෂ්ටිකයාගේ වචන අදහපු අය ඔහු පසුපස ගියපු අය ඒ වචනේ අනුමත කරපු අයට වෙනම ලෝකික මැවෙන අපායක පැසෙන්න වෙනවා මිසක අර සතර අපායේ පැසි ඉන්න සත්වයන් කල්ප විනාශයකදී නිදහස් වුණා. හොඳ තැනක උපත ලැබුවත් මිත්‍යා දෘෂ්ටිකයාට එහෙම හොඳ තැනක උපදින්න තරම් නිදහසක් ලැබෙන්නේ නැහැ කියලයි අපගේ භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට එතනින්ම අපිට පැහැදිලි වෙනවා පින්නතුනි නියත මිත්‍යා දෘෂ්ටිකයාට හිමි වෙන්නේ නිරයම කියලා. නිරයෙන් නැවත මනුස්ස ලෝකෙටවත් දිව්‍ය ලෝකයකටවත් ස්වර්ග මෝක්ෂ සම්පත් පිණිසවත් බ්‍රහ්ම ලෝකයකටවත් අඩුම සතර මාර්ග සතර ඵලයන් කොහෙත්ම නැහැ. ඉතින් මනුස්ස ලෝකෙට එන්න ලැබෙන්නේත් නැහැ. එහෙනම් මේ මිත්‍යා දෘෂ්ටිකත්වයෙන් නිදහස් වීමමයි උතුම් කියන එක හිතන්න ඕනි. ඒ නිසා අපගේ භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ පින්වත් මහණෙනි මාගේ ਸਰවඥතා ඥාණයට ඒ කියන්නේ සියල්ල දක්නා මේ උතුම් ඥාණයට මිත්‍යා දෘෂ්ටිය තරම් වරදක් තවත් පේන්නේ නැහැයි කියලයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. එතකොට සියල්ල දන්නා වූ සියල්ල දක්නා වූ මගේ ਸਰවඥතා ඥාණයෙන් යුක්ත සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා නම් මේ ලෝකයේ තියෙන වරදවල් අතර ඉහළින්ම තියෙන වරද ඒ තරම් වරදක් නැහැ. අනිත් දේවල් වරදවල් නෙමෙයි. මිත්‍යා දෘෂ්ටික වීම තරම්. එහෙනම් ඒ තරම් ප්‍රබල භයානක වරදක් නැහැ කියලයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. ඒ නිසා මේ මිත්‍යා දෘෂ්ටිකත්වයෙන් නිදහස් වෙලා මිත්‍යා දෘෂ්ටික අදහස් වලින් මුක්ත වෙලා ඒ වගේම වැරදි හැඟීම් අදහස් ආකල්ප බැහැර කරලා නිවැරදි වන තරමට නිවැරදි දැක්මකට එන තරමට බලන්න සම්මා දිට්ඨියට සම්මා සංකප්පයට සම්මා වාචා සම්මා කම්මන්ත සම්මා ආජීව වායාම සති සමාධි කියන ආර්ය අෂ්ටාංගික මාර්ගයට කෙනෙකුට එන්න මොනතරම් අපහසුයිද කියන කාරණාව මෙතනින් මනසින් ප්‍රකට වෙනවා පින්නත්. එහෙනම් මේ දේශනාව කනට යොමු කරගෙන ඉන්න ඔබ ඒ අතින් මොනතරම් වාසනාවන්තයිද කියලා. මම බෞද්ධයෙක් වුණා. මගේ අම්මා අප්පච්චි බෞද්ධ වුණා. මම පන්සල් යන්න පටන් ගත්තා. මම ධර්ම දේශනා ශ්‍රවණය කරන්න පටන් ගත්තා. කෙනෙකුට මගේ ඔළුවට මේ වැරදි මිත්‍යා දෘෂ්ටීන් දාන්න පුළුවන් වුණේ නැහැ. මම නිවැරදි සම්මා දිට්ඨියට ආපු කෙනෙක් නිසා
නිවැරදි දැක්මක් ඇති කරගන්න උත්සාහවන්ත වෙන කෙනෙක් නිසා කියන තැන ගැන හිතලා සතුටු වෙන්න. ඒ නිසා දැන් සමහර වෙලාවට මෙහෙම වෙන්න පුළුවන්. නිරන්තරයෙන්ම ධර්මයේ ප්‍රගුණ කරන්නේ නැති සාමාන්‍ය විදිහට ජීවත් වෙන කෙනෙක්ව ඉක්මනින් මිත්‍යා දෘෂ්ටියට ඇදලා ගන්න පුළුවන් කියන ස්වභාවය වැඩි කියන එක හැම වෙලාවකම හිතන්න ඕනි. ඒ නිසා මේ බණපදය අහගනින්න ඔබ වුණත් හෙට දවසේ සුළු සුළු දේවල් වලට මිත්‍යා දෘෂ්ටික වෙන්න පුළුවන්. සමහර විට සමාජයේ එවැනි තත්ත්වයන් උදා වෙලා තිබුණා. මේ බැලුවම මිත්‍යා දෘෂ්ටික වෙලා තියෙන්නේ එක්ක ටකරමකට, සිවිලින් සීට් වලට, සිමෙන්ති කොට්ට වලට, එක්ක ලක්සයකට දෙකකට එහෙම. මොනතරම් මේ මිනිස්සු පිරිහිලාද කියන එක තේරුම් ගන්න ඕනේ. එහෙම අහුනොත් මේ රැළට මිත්‍යා දෘෂ්ටිකත්වයට අනිවාර්යෙන් Tamanට උරුම වන්නේ නිරයමයි කියන එක අමතක කරන්න එපා පින්වත්නි. මම අර සඳහන් කරානේ මේ කල්ප විනාශයක් වෙලා සතර අපායේ ඉන්න දුක් විඳින සත්වයන් සතර අපායෙන් නිදහස් වුණත් මිත්‍යා දෘෂ්ටිකව නිරේ ගියපු අයට වෙනම ලෝකයක්ම ඇවිල්ලා ඒ අය ඒකේ දුක් විඳිනවා. අර අය නිදහස් වුණත් ඒ අයට නිදහසක් ලැබෙන්නේ නැහැ. එහෙමයි බුද්ධ ධර්මයේ සඳහන් කරලා තියෙන්නේ. එහෙනම් මේ මිත්‍යා දෘෂ්ටික වීම හරිම ප්‍රබලදායක අකුසල කර්මයක්, පාප කර්මයක්, වරදක් කියන එක අවබෝධයේ ඇති කරගන්න ඕන පින්වත්නි. ඒ නිසා අපගේ භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මේ බොහෝ අය මිත්‍යා දෘෂ්ටික වීමට හේතුව තමයි මිත්‍යා දෘෂ්ටික වැරදි දැක්මවල වල ඉන්න පිරිස් ඇසුරු කිරීම. එතකොට මිසදිටු අය කරන්නේ මොකද්ද? තමන්ගේ වැරදි දෘෂ්ටිය අනිත් අයට රස කරලා කියනවා. ඉතින් අර අඥානවන්ත මෝඩ රැළ මේ මිත්‍යා දෘෂ්ටිකයාගේ වැරදි දෘෂ්ටියට වැරදි අදහසට කන් දීගෙන අහගෙන ඉන්නවා. හරි සතුටින් අනුමෝදන් වෙනවා. මේක තමයි ඇත්ත. මේක තමයි හරි. මේ මිසදිටු කම කියන එක තේරුම් ගන්න බැරිව එයට හසු වෙනවා ටක් ගාලා. ඒට හේතුවම පින්වත්නි භාග්‍යවත් වූ බුදුරජාණන් වහන්සේගේ නිවැරදි ධර්මයේ ශ්‍රවණය කර නොතිබීමයි. ඒ නිසා ඔය මොන දේ වුණත් කමක් නැහැ පින්වතුනි. මේ රට අනිත් පැත්ත හැරුණත් බණ අහන එක නම් නවත්තන්න එපා. මේ ඉන්න මිනිස්සු මොන ආකාරයට හැසිරුණත් මොන දේ වුණත් අපිට හාමුදුරුවරු ටික නැති වුණත් මොන ආකාරයෙන් හරි කුමන ආකාරයකින් හරි බණපදයක් අහනවා කියන එක නම් නැති කරගන්න එපා. ඒක නවත්තන්නත් එපා. කොච්චර දුෂ්කර වුණත් මේ පවතින කාලය, මොනතරම් අපහසු වුණත් මේ පවතින කාලය අපිට වෙන වෙන දේවල් වලට කාලය යොමු කරන්න ඕන තරම් පුළුවන්. ඕන තරම් දේවල් අපි එහෙම කරනවා. නමුත් මේ සමාජය තුළ ඉන්නවා පින්නතුනි ලොකු කුඩා බාල මහලු තරුණ කිසිම බෙහෙදයකින් තොරව ඔය කන් දෙකෙන් හරියට බණ ටිකක් අහපු නැති උදවියේ ඉන්නවා. ඔය තමන් පාවිච්චි කරන දුරකථනයෙන් එක පැයක් බණපදයක් අහපු නැති උදවියේ ඉන්නවා සමාජය තුළ. ඉතින් ඒ නිසා එහෙම අධර්මයට යන්න කෙනෙක් මිත්‍යා දෘෂ්ටික වෙන්න තියෙන ස්වභාවය වැඩි. දැන් අද වර්තමාන සමාජයේ මේ දුරකථනවල හොඳ ආකාරයක් තියෙනවා. නමුත් මේ දේවල් වලින් පවා මිනිස්සු මිත්‍යා දෘෂ්ටික වෙන්න හේතු හැදිලා තියෙනවා. නැතුවම නෙවෙයි මේ අද වර්තමාන සමාජයේ පවතින මේ තාක්ෂණික ක්‍රමවේදයන් සමහරක් මිනිසුන්ගේ අදහස් හැඟීම් ආකල්ප වෙනස් කරලා ඔවුන්ව මිත්‍යා දෘෂ්ටියේ එල්බ ගන්නට කටයුතු සූදානම් වන ආකාරයක් තියෙනවා. ඒ නිසා පුළුවන් තරම් සමාජයේ වෙන වෙන දේවල් හොයනවාseම සද්ධර්මයක් හොයන්න පටන් ගන්න. ධර්ම පිපාසය, ධර්ම රසය සොයන කෙනෙක් බවට පත් වෙන්න ඒක තමයි වැදගත් වෙන්නේ. මොකද නැත්තම් Taman නොදැනුවත්වම මිත්‍යා දෘෂ්ටිකෙක් වෙලා මෙලොවින් පරලොවට ගිහින් නිරේ වැටිලා දුක් විඳිනකොට ඔබට අත දෙන්න කෙනෙක් නැති වෙනවා. Tamanට Taman විතරක් වෙලා නිරේ සතර අපායේ දුක් විඳින්න වෙනවා. ඒ නිසා එවැනි මට්ටමක් ඇති කරගන්නේ නැතුව මේ ධර්මයට තව තවත් කිට්ටුවෙන් ධර්මයේ ඇසුරු කරන්න ධර්මයේම පුළුවන් තරම් තමන්ගේ හදවතේ දරාගෙන ඉන්න උත්සාහවන්ත වෙන්න. ඔය මිත්‍යා දෘෂ්ටිකයෙකු බවට පත් වෙන්න හේතුව වැඩිපුරම ධර්මයෙන් ඈත්ව වාසය කිරීම. එතකොට මිත්‍යා දෘෂ්ටිකයාට පහසුයි ධර්මයෙන් ඈත්ව වාසය කරන කෙනෙක්ව ඉක්මනින් මිත්‍යා දෘෂ්ටික කරන්න.
ඉතින් සම්මා දිට්ඨිකයෙකුව මිත්‍යා දෘෂ්ටික කරනවා තරම් අකුසල කර්මයක් තවත් මේ ලෝකේ නැහැ පින්වත්. ඒ තරම් විශාල අකුසල කර්මයක් මේ ලෝකේ නැහැ. ඒ නිසා ධර්මය නොදැනීම හේතු කරගෙන ධර්මය ඈත් කිරීම හේතු කරගෙන මිනිසුන්ට මිත්‍යා දෘෂ්ටික වීමමයි තියෙන්නේ. ඒ තුලින් නිරයට ඇදගෙන වැටෙනවා කියන එකත් නිරේ අනන්ත ප්‍රමාණ දුක් විඳින්න සිද්ධ වෙනවා කියන කාරණාවත් හොඳින් සිහියේ තබා ගන්නට ඕන. ඒ නිසා කෙනෙකුගේ දෘෂ්ටියක් ඉදිරිපත් කරනකොට ඒ දෘෂ්ටියට හොඳට කන් යොමු කරන්න. හැබැයි ඒ දෘෂ්ටියට කන් යොමු කළා කියලා ඒක පිළිගන්නම ඕන කියලා එකක් නැහැනේ අපිට. අපිට ඒක බැහැර කරන්න පුළුවන්. ඒක අහගෙන ඉඳලා වැඩක් නැති දෙයක් කියලා මේ කණෙන් අහලා මේ කණෙන් පිට කරන්න පුළුවන්. නැතුව අපි ඒක අනුමෝදන් වුණොත් ඒ මිත්‍යා දෘෂ්ටික දේශනවලට සවන් දුන්නොත් ඊළඟට ඔවුන්ගේ විද්‍යුත් පොත්පත් වෙන්න පුළුවන් ඕවා උපකරණ භාවිතින් ඉගෙන ගන්න ගියොත් නුවණ අඩු පුද්ගලයාමයි අනිවාර්යයෙන්ම මේ මිත්‍යා දෘෂ්ටිකත්වයටපත් වෙන්නේ. ඒ කියන්නේ ප්‍රඥාව තියෙන නුවණ තියෙන කෙනෙක් ලේසියෙන් මිත්‍යා දෘෂ්ටිකයෙක් කරගන්න අපහසුයි. ඒ අය අසු වෙන්නේ නැහැ. නමුත් නුවණ මද ධර්මය ඈත් කරලා තියෙන ධර්මයේ හැසිරෙන්නේ නැති ධර්මානුකූලව කරුණාකාරණා බහාලන්ට බැරි උදවිය ධර්මානුකූලව කරුණාකාරණා පෙරලා ගන්න බැරි උදවිය අනිවාර්යයෙන්ම මේ මිත්‍යා දෘෂ්ටික ස්වභාවයට අසු වෙනවා. ඒ නිසා අපගේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා උතුම් මජ්ක්‍ධිම නිකායට අයත්තන අනුපද වර්ගයේ සඳහන් වන මහා චත්තාරීසක කියන සූත්‍ර දේශනාව. පින්නතුනි මේ සූත්‍ර දේශනාවේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා කතමාච භික්කවේ මිච්ඡා දිට්ඨි. පින්වත් මහණෙනි මිත්‍යා දෘෂ්ටිය කියන්නේ කුමක්ද? පළවෙනි කාරණාව තමයි මෙහිදී අපගේ බුදුරජාණන් වහන්සේ මිත්‍යා දෘෂ්ටීන් 10ක් කියලා දෙනවා. ඒ කියන්නේ දසවස්තුක මිත්‍යා දෘෂ්ටියක්. එතකොට පින්වත්නි පළවෙනි කාරණාව තමයි නත්ති දින්නම්. ඒ කියන්නේ දුන්නු දෙහි විපාකයක් නැහැ කියලා කෙනෙක් හිතනවා නම් ඒක මිත්‍යා දෘෂ්ටියක්. ඒ කියන්නේ හිතන්න අපි සතුව තියෙන දෙයක් තව කෙනෙකුට දුන්නම ඒ දුන් දෙහි විපාක නැහැ කියලා කෙනෙක් හිතනවා නම් ඒක අනිවාර්යයෙන්ම මිත්‍යා දෘෂ්ටියක්. අපි ඉගෙනගෙන තියෙන්නේ අපි දන්නේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ දුන්නොත් ලැබෙනවා. දන් දීමේ විපාක තියෙනවා නැත්තේ නෑ. ඒ නිසා මේ ලෝකේ එකතු කරලා පෝසත් වෙච්ච කෙනෙකුත් නෑ. දන් දීලා දුප්පත් වෙච්ච කෙනෙකුත් නෑ මේ ලෝකේ. එදා ඉඳන් මේ දක්වාම. ඒ නිසා දුන්නා කියලා දුප්පත් වෙච්ච කෙනෙක් නැහැ. දුන්නොත් අනිවාර්යෙන් ලැබෙනවා. දන් දීමේ විපාක තියෙනවා. එතකොට කෙනෙක් හිතනවා නම් කෙනෙකුට වතුර ටිකක්, කෙනෙකුට කණ්ඩ වේලක්, කෙනෙකුට අඳින්න පළඳින දෙයක්, කෙනෙකුට ඕනෑම දෙයක් අප සතුව පවතින දෙයක් අන්සතු කිරීමටයි දානය කියන්නේ. දෙනවා කියන්නේ. එතකොට දුන්නු දෙයි විපාක ලැබෙනවා කියන එක අර ලෝවැඩ සංග්‍රාවේ වීදාගම මෛත්‍රී නායක හාමුදුරුවෝ කියන්නේ උන් ගිය තැන ලැබෙයි නිධානය. තුන්සිත පිරිසිදු කොට දුන් දාණය උන් ගිය තැන ලැබෙයි නිධානය කියලා. ඒ කියන්නේ දෙන්න හිතුණු වෙලාව දෙන වෙලාව දුන්නට පස්සේ කියන මේ අවස්ථා තුනේම තමන්ගේ හිත පිරිසිදුව තියාගෙන දානයක් දුන්න කෙනාට යන තැන නිධානයක් පහළ වෙනවා වගේ. තමයි කවදාවත් කණ්ඩ වේලක් වරදින්නේ නැහැ. බොණ්ඩ වතුර ටිකක් නැතිව යන්නේ නැහැ. කාන්තාරික වැටුණත් වතුර ටිකක් බොණ්ඩ පිපාසය නිවා ගන්න හරි වතුර ටිකක් ලැබෙනවා. සතෙක් හරි පාන් කෑල්ලක් හරි ගෙනල්ලා දාලයයි. එහෙම දන් දීමේ ආනිසංසද තියෙනවා පින්නත්. එතකොට දන් දෙන එකේ ආනිසංස නැහැ කියලා කෙනෙක් මතයක් දරනවා නම් ඔහු සැබෑවින්ම මිත්‍යා දෘෂ්ටිකයි. දෙවැනි කාරණාව නත්ති ඉට්ටං. ඒ තමයි පූජා සත්කාර වැඳුම් පිදුම් කිරීමේ විපාක නැහැ කියලා කෙනෙක් හිතනවා නම් අන්න ඒක මිත්‍යා දෘෂ්ටිකයක්. ඒ කියන්නේ දැන් බලන්න අපි පූජා සත්කාර කරනවා, වැඳුම් පිදුම් කරනවා බුදුරජාණන් වහන්සේට වෙන්න පුළුවන්. සෑරජාණන් වහන්සේලාට, බෝධීන් වහන්සේලාට, ප්‍රතිපිලිම වහන්සේලාට, ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේලාට, රහතන් වහන්සේලාගේ ධාතුන් වහන්සේලාට වන්දනාමාන කරනවා. දිනපතා නිතිපතා වන්දනා කරනවා, පූජා සත්කාර කරනවා. පහන් ආලෝකයෙන්, සුගන්ධ ධූපයෙන්, මල් පූජාවෙන්
නොයෙකුත් නානාවිද අනේකවිද පූජාවන්ගෙන් පුද සත්කාර කරනවා. එතකොට මේ පුද සත්කාර කරනකොට කරන අයගේ හිත්වලම උපදින්න පුළුවන් අනේ මේ වගේ දේවල් කරලා මේ වගේ විපාකයක් තියෙයිද? අන්න ඒ මිත්‍යා දෘෂ්ටිකත්වය. දැන් සමහර වෙලාවට ග්‍රහාපල ග්‍රහ දෝෂ කරදර බාධා කෙනකොට කියන බෝධි පූජා 7ක් තියන්න 21ක් තියන්න. එතකොට සමහරුන්ගේ හිත්වල ඇති වෙනවා මතය මේවා කරලා හරියයිද? අපල ගෙවන්න මේ කර්ම විපාක වලින් ගැලවෙන්න මේ අපල ගෙවිලම යයිද මේවා කරාම කියලා ඒ වගේ මතවාදවලට එනවනම් ඒ මිත්‍යා දෘෂ්ටිකත්වය. එහෙනම් පූජා සත්කාර වැඳුම් පිදුම් කිරීමේ විපාකයක් තියෙනවා කියලා හැම වෙලාවෙම හිතන්න ඕනේ. අම්මා අප්පච්චිට වන්දනා කළා. ඊළඟට වැඩිහිටියෙකුට වන්දනා කළත් ගුරුවරුන්ට වන්දනා කළත් සිල්වත් ගුණවත් උතුමන්ට වන්දනා කළත් එහි විපාක තියෙනවා. අර බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ අභිවාදන සීලිස්ස නිච්ඡං උද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛම් බලං. සීලයෙන් ගුණවත්කමින් උසස් පුද්ගලයන්ට උතුමන් වහන්සේලාට වැඩිහිටියන්ට ගරු සත්කාර වන්දනාමාන කිරීම තුළින් ආයුවන්නෝ සුඛම් බලං ආයුෂය ඒ වගේම වර්ණය සැපේ බලය කියන මේ කරුණු 4 වර්ධනය වෙනවා කියලා. එහෙනම් ඒක කෙනෙක් පිළිගන්නේ නැතුව තව කෙනෙකුට ගරු සත්කාර පුද සත්කාර වැඳුම් පිදුම් කරන එකෙන් වැළකීලා ඉන්නවා නම් ඔහු හෝ ඇය අනිවාර්යයෙන්ම මිත්‍යා දෘෂ්ටිකයක පිහිටපු කෙනෙක්. ඒ නිසා අනුන්ට පුද සත්කාර කරන්න එහි විපාක තියෙනවා. අපි අද අපේ දෙමාපියන්ට ගරු කරලා වන්දනාමාන කරලා පුද සත්කාර කළොත් තමයි අනාගතේ අපේ දරුවෝ අපිට ඒ ගරු සත්කාර පුද සත්කාර කරන්නේ. වැඳුම් පිදුම් කරොත් තමයි වැඳුම් පිදුම් ලබන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා දෙවැනි කාරණාව තමයි පූජා සත්කාර වැඳුම් පිදුම් කිරීමේ විපාක නැහැ කියලා කෙනෙක් හිතනවා නම් අනිවාර්යෙන් මේක මිත්‍යා දෘෂ්ටියක්. ඒ නිසා මේ මට්ටමට වැටෙන්න එපා. තුන්වෙනි කාරණාව නත්ති හුතං බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මහා පරිමාණයෙන් කරන පින්කම් තියෙනවා. පූජා සත්කාර තියෙනවා. නොයෙකුත් දේවල් තියෙනවා. මේවයි ආනිසංස නැහැ කියලා කෙනෙක් හිතනවා නම් ඒක මිත්‍යා දෘෂ්ටියක්. දැන් බලන්න මහා සෑරජාණන් වහන්සේ නමක් ගත්තම් කොච්චර පුද සත්කාර කරනවද? මහා පරිමාණ පූජා 84000ක් පහන් පූජා බලන්නකෝ මොන තරම් පින්කම් කරනවද? මහා පරිමාණයෙන් නොයෙකුත් පින්කම් කරනවා. කංචුක පූජා පළතුරු පූජා ඊළඟට 84000ක් මල් පූජා මේ ළඟදී අපිට දැනගන්න ලැබුණ ශ්‍රද්ධාවන්ත පිරිසක් කළා වනමල් පූජාවක්. මහා සෑයක් පිරෙන්න වනමල් පූජා කළා. එතකොට මේ වගේ ආනිසංස නැහැ කියලා ඔය කරන්නේ මහා බොරු වැඩක් කියලා කෙනෙක් හිතනවා නම් අනිවාර්යෙන්ම මේ මිත්‍යා දෘෂ්ටිකෙක්මයි. අනේ සාදු සාදු මෙවන් මහා පරිමාණ පින්කම් කියලා කෙනෙක් හිතනවා නම් ඔවුන් මේ පින අනුමෝදන් වෙලා සුගතිය යනවා. අනේ ඕවා කරලා ඇති වැඩක් නැහැ කියලා හිතනවා නම් අනිවාර්යෙන් මිත්‍යා දෘෂ්ටිකයි. එතනින්ම බලන්න පින්වත්නි අපිට මිත්‍යා දෘෂ්ටිකයා සම්මා දිට්ඨිකයා හඳුනා ගන්න පුළුවන්. ඒ නිසා දැන් අපි දැක්කා බොහෝ වෙලාවට කොරෝනා වසංගත වගේ කාල සීමාවන් වල මිනිස්සුන්ට කන්න බොන්න නැති වෙනකොට නොයෙකුත් අය විශේෂයෙන් මේ හිරු නාලිකාවෙන් පවා මේ රටේ හැමතැනම ගමක් පාසා ප්‍රදේශයක් පාසා විහාරස්ථානයක් පාසා ආගමික මධ්‍යස්ථානයක් පාසා කොච්චර වියලි සලාක ආහාර ද්‍රව්‍ය නොයෙකුත් දේවල් ඊළඟට වෛද්‍ය කාර්ය මණ්ඩල වලට නොයෙකුත් ඒ අවශ්‍ය කරන උපකරණ කොච්චර දේවල් පරිත්‍යාග කළාද? එතකොට ඔබ හිතනවා දේවයි ආනිසංස නැහැ කියලා. ආනිසංස නැහැ කියලා හිතනවා නම් විපාක නැහැ කියලා හිතනවා නම් ඒ මිත්‍යා දෘෂ්ටිකයි. ඒ කරපු දේවල් වල විපාක ආනිසංස පිනක් තියනවා කියලා දන්නවා නම් ඔහු සම්මා දිට්ඨිකයි. ඊළඟ කාරණාව නත්ති සුකට දුක්ඛටානං කම්මානම් පලං විපාකෝ. හොඳ කළොත් හොඳ විපාක නරක කළොත් නරක විපාක නැහැ කියලා කෙනෙක් හිතනවා නම් අන්න ඒ කෙනා මිත්‍යා දෘෂ්ටිකයි. ඔය මිත්‍යා දෘෂ්ටිකයාගේ තියෙන ස්වභාවය අන්න ඒකයි. හොඳ දෙයක් කළත් හොඳ විපාක ලැබෙනවා කියලා හිතන්නේ. නරක දෙයක් කළත් නරක විපාක ලැබෙනවා කියලා හිතන්නේ. ඒකත් මිත්‍යා දෘෂ්ටියක්. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන නත්ති අයන් ලෝකෝ අපට ලෝකයක් නැහැ. ඒ කියන්නේ මේ ලෝකේ සදාකාලිකයි. එතකොට ඉන්න ටිකේ හොඳට කාලා බීලා සතුටු වෙලා හොඳින් ඉමු මේ ওই විදිහට
අදහස් දරනවා නම් මේ ලෝකේ සදාකාලිකයි හැමදාම ජීවත් වෙන්න තියෙන්නේ මේ ලෝකේ විතරයි කියලා හිතාගෙන ඉන්නවනම් ඒ මිත්‍යා දෘෂ්ටිකත්වය. ඒ නිසා පින්වත්නි අන්නේ කෙනුත් බැහැර වෙන්න පුළුවන් තරම් මිනිස්සු හිතාගෙන ඉන්නවනේ දැන් තරුණ කාලේ වුණත් හිතාගෙන ඉන්න පුළුවන් මේ ඉන්න ටිකේ හොඳට ඉන්න ඕනේ කාලා බීලා ජොරි කරලා සතුටින් එහෙම කියන අදහසක් අපි මේ සදාකාලිකයි කියන මතේ ඉන්න අය මේ ලෝකේමයි සදාකාලිකවම තියෙන්නේ මේ ලෝකෙටම නැවත ගිහිල්ලා එන්න පුළුවන් කියන වගේ අදහස් තියෙන අය අනිවාර්යයෙන්ම ওই දෘෂ්ටියෙන් නිදහස් වෙන්න මොකද මිත්‍යා දෘෂ්ටිකයා අනිවාර්යෙන් මේ ලෝකේ සදාකාලිකයි කියන අදහස මතයි ඉන්නේ. ඊළඟ කාරණාව නත්ති පරලෝකෝ. ඒ කියන්නේ පරලොවක් නැහැ කියන අදහසින් ඉන්නවා. මේ ලෝකේ විතරයි ඉන්න තාක්කල් සතුටින් කාලා බීලා ඇඳලා කරලා එහෙම ඉන්නවා. මෙලොවෙන් පරලොවට යනවා කියන අදහසක් දරන්නේ නැහැ. මිත්‍යා දෘෂ්ටිකත්වය. එහෙම උදවිය අපිටත් මුණ ගැහිලා තියෙනවා. මගේ මේ කනටත් වැටිලා තියෙනවා සමහරු කියපු අපි ඉන්නකම් විතරයි හාමුදුරුවනේ ඔය ඕන එකක් කරලා ඉන්නේ මලාට පස්සේ නේද පරලොවක් කියලා එකක් නැහැනේ. අන්න ඒ වගේ මිත්‍යා දෘෂ්ටික අදහස්වල පිහිටපු අය ඉන්නවා සමාජය තුළ නැතුව නෙමෙයි. ඔය හොඳම දේ තමයි ඔය මිනිස්සු එක්ක කතා කරන්න යාම තුලින් මිනිස්සුන්ගේ වචන වලින් අපිට පුළුවන් අඳුනගන්න මිත්‍යා දෘෂ්ටිකයිද සම්මාදිට්ඨිකයිද කියලා. ඇත්තටම පින්නත්නේ. එතකොට පරලෝකයක් නැහැ මේ ලෝකෙන් පස්සේ අපිට නැවත උප්පත්තියක් නැහැ පරලෝකයක් නැහැ කියලා අදහසින් ඉන්නවනම් ඒකත් මිත්‍යා දෘෂ්ටික කාරණාවන්ගෙන් එකක් කියලා භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. ඊළඟට නත්ති මාතා මේක අනාගතේ එන කාරණාව. අම්මා කියලා කෙනෙක් නැහැ කියන දෘෂ්ටියක් ගොඩනගෙනවා. අම්මා කියලා කෙනෙක් නැහැ. එතකොට අම්මට උපස්ථාන කිරීමෙන් ආනිසංස නැහැ. අපට වැඩක් නැහැ. අම්මට සැලකුවා කියලා ඇති වැඩක් නැහැ. ප්‍රයෝජනයක් නැහැ. මොකටද අම්මට බලලා කියලා නත්ති මාතා අම්මා කියලා කෙනෙක් ඕනේ නැහැ කියන මතයක් සමාජය තුළ ඇති වෙනවා අනාගතයේදී. ඒක අනිවාර්යෙන් මිත්‍යා දෘෂ්ටියක්. ඒ නිසා පින්වත්නි මව්ට උපස්ථාන කිරීමේ ආනිසංස තියෙනවා. අම්මා කියලා කෙනෙක් ඉන්නවා. අම්මට උපස්ථාන කිරීමෙන් ප්‍රයෝජනයක් තියෙනවා අපිට. එයින් මහා රැකවරණයක් තියෙනවා. අපෝ මේ ලෝකෙට දායාද කළේ මවයි. එතකොට අම්මා කියලා කෙනෙක් ඉන්නවා. එදා ಭಾರತයේදී මහා බ්‍රහ්මයා මේ ලෝකේ මැව්වාය කියන සංකල්පය කියනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළා මහා බ්‍රහ්මයා කොහොමද මේ ලෝකෙ මවන්නේ? මේ ලෝකේ මැවුම්කාරයෝ දෙන්න අම්මයි තාත්තයි බ්‍රහ්මාති මාතා පිතරෝ කියලා. අම්මා තාත්තා දෙන්න මහා බ්‍රහ්මයාට සමාන කළා. එසේනම් කොහොමද පින්නතුනි මව් කියලා කෙනෙක් නැහැ. නත්ති පිතා ඊළඟ කාරණාව තාත්තා කියලා කෙනෙක් නැහැ. තාත්තට උදව් කිරීමෙන් උපස්ථාන කිරීමෙන් අපට කිසි ප්‍රයෝජනයක් නැහැ. දෙමව්පියන්ට සැලකීමේ විපාක නැහැ කියලා කෙනෙක් හිතන් ඉන්නවනම් අන්න ඒක මිත්‍යා දෘෂ්ටිකයාගේ ස්වභාවයයි. ඒ නිසා එහෙම මිත්‍යා දෘෂ්ටික වෙන්න එපා. අම්මා තාත්තා කියලා දෙන්නෙක් ඉන්නවා. ඒ අයට උපස්ථාන කිරීමෙන් ප්‍රයෝජන තියෙනවා, විපාක තියෙනවා, ආනිසංස තියෙනවා පින්නත්නි. එනිසා මන් දරුවන්ටයි කියන්නේ දරුවනි දෙමාපියන්ට අප උපස්ථාන කිරීමේ ආනිසංස විපාක ඔබට තියෙනවා. ඊළඟට නත්ති සත්තා ඕපපාතිකා. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා මේ ලෝකේ ඕපපාතික සත්වයන් නැහැ කියලා හිතනවනම් විශේෂයෙන් ඕපපාතික දෙවිවරු, ඕපපාතික බ්‍රහ්මයන්, ඕපපාතික අසුරයන්, ඕපපාතික නාගයන්, ඕපපාතික නිරේගත සතුන් පිළිබඳවත් විශේෂයෙන් මනුස්සයන් ගැනත් විශ්වාසයක් නැත්තං ඒක මිත්‍යා දෘෂ්ටික ස්වභාවයක්. එතකොට පින්නත්නි බලන්න දැන් දෙවිවරු ඕපපාතිකයි. ඕපපාතික ඉබේ පහළ වෙන්නේ. ඒ කරන ලද කුසල කර්ම බලවේග හේතු කරගන්න. ඊළඟට බ්‍රහ්මයන්, අසුරයන්, නාගයන්, නිරේගත සතුන් ඒ විතරක් නෙමෙයි මිනිසුන්. එතකොට මේ කාරණා පිළිබඳව විශ්වාසයක් නැත්තං ඒක මිත්‍යා දෘෂ්ටියක්. දැන් බුදුරජාණන් වහන්සේගේ කාලේ ඕපපාතිකව පහළ වුණු දෙන්නෙක් ගැන සඳහන් කරන්න පුළුවන් අපිට. එක්කෙනෙක් තමයි චින්චි මානවිකාව. ඇය පහළ වුණේ සැවැත් නුවර සියඹල ගහක් යට. ඕපපාතිකව. ඊළඟට අම්බපාලි වෛශ්‍යාව. ඇය විශාලා මහනුවර ලිච්ඡවී රජදරුවන්ට අයිති අඹ උද්‍යානයේ අඹ ගහක් යට. ඒ නිසා තමයි අම්බපාලි කියලා නම හැදලා තියෙන්නේ. එතකොට
අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් නැතුව අවුරුදු 16 18 කියන තරුණ වයසේදී තමයි ඔවුන් පහළ වෙන්නේ. එතකොට මෙන්න මේක තමයි ඕපපාතික උප්පත්තිය. එතකොට ඒ උප්පත්තිය ගැන විශ්වාසයක් නැත්තම් ඒකට කියනවා මිත්‍යා දෘෂ්ටිකයි කියලා. ඊළඟට පින්වත්නි 10 වෙනි කාරණාව නත්ති ලෝකේ සමන බ්‍රාහ්මනා සම්මග්ගතා සම්මා පටිපන්නා යේ ඉමංච ලෝකම් පරංච ලෝකං සයං අභිඤ්ඤා සච්චිකත්වා පාවේදේති. මේ ලෝකේ යහපත් මාර්ගයේ කියා දෙන නිවැරදි මාර්ගයේ පෙන්වා දෙන සිල්වත් ගුණවත් උතුමන් වහන්සේලා බ්‍රාහ්මණයන් නෑ කියලා කෙනෙක් හිතනවා නම් ඒක මිත්‍යා දෘෂ්ටික ස්වභාවයක්. ඒ කියන්නේ සියලුම හාමුදුරුවරු එකය සිල්වත් නැතිය ගුණවත් නැතිය පින්නට කනවය ඕවනේ දැන් අපිට වර්තමානයේ මේ සමාජය තුළින් ඇහෙන්නේ. ඉතින් ඔන්න 10 වෙනි කාරණාව ඔබට මම මතක් කරලා දෙනවා. සිල්වත් ගුණවත් හාමුදුරුවරු සිල්වත් ගුණවත් උදවිය නෑ කියලා කෙනෙක් හිතන් ඉන්නවා නම් ඒක ඔවුන්ගේ තියෙන මිත්‍යා දෘෂ්ටික ස්වභාවය. හොඳට මතක තියාගන්න. ඒ නිසා සම්මා සම්බුද්ධ ශාසනයේ මේ ලෝකේ පවතින තාක්කල් සිල්වතුන් වහන්සේලා ගුණවතුන් වහන්සේලා සත්පුරුෂයන් වහන්සේලා නිවැරදි භික්ෂූන් වහන්සේලා මේ සමාජයට වඩිනවා පහළ වෙනවා මේ ලෝකේ අනිවාර්යයෙන්ම. ඒක ඒකාන්ත වශයෙන් සත්‍යයි. බුදුරජාණන් වහන්සේගේ සත්‍ය ධර්මයේ සත්‍ය වූවාසේම සිල්වත් ගුණවත් උතුමන් වහන්සේලා මේ ශාසනයේ පහළ වෙනවා කියන එකත් සත්‍යයි. එනිසා ඒක එහෙම නෙවෙයි කියලා කියන්න පුළුවන් జగතෙක් මේ ලෝකේ නැහැ. එහෙම ඉන්නවා නම් ඔහු මිත්‍යා දෘෂ්ටිකයෙක් අනිවාර්යයෙන්ම. ඒ නිසා පින්වත්නි ඔන්න ඔය කාරණාවත් මතක තියාගන්න. අද වර්තමානයේ බහුතරයක් වෙලාවට සිල්වත් ගුණවත් කියලා ස්වභාවයක් නැහැ. සියලු සංඝයා වහන්සේලා එකයි කියන ආකල්පයක ඉඳගෙන මිනිසුන් චෝදනා කරන ස්වභාවයක් වර්තමානයේ දකින්න තියෙනවා. ඉතින් ඒ නිසා අද මේ දේශනාවෙන් උනත් ඔබට මතක් කරන්නේ එහෙම සිල්වත් ගුණවත් උතුමන් වහන්සේලා නැහැ කියලා විවේචනය කිරීමෙන් ගැරහීමෙන් ඔබ මිත්‍යා දෘෂ්ටික වෙනවා. ඒ තුලින් එහි විපාක හැටියට ඔබ අනිවාර්යෙන් මරණින් මත්තේ නිරේ යනවා. නිරේ පැසෙනවා. එහි පැසුනට පස්සේ ඔබට නිරයෙන් ගැලවීමක් නැහැ. ඒ නිසා මිත්‍යා දෘෂ්ටික නොවි සම්මා දිට්ඨියේ පිහිටා කටයුතු කරත්වා කියලයි අද මේ උතුම් දහම් දේශනාවෙන් ඔබට සඳහන් කරන්නේ. මේ උතුම් ධර්මානුශාසනාව ශ්‍රවණය කරන්නට යෙදුන පුණ්‍ය සංස්කාර ධර්මයන් සියලු දෙවියන්ටද මියගිය ඥාතීන්ටද ධර්ම ශ්‍රවණය කරපු පින්නතුන්ට පින්නතියන්ට පින්වත් දරුවන්ටද මේ ධර්ම ප්‍රචාරක කටයුතු කරගෙන යන හිරු මාධ්‍ය ජාලයේ ගරු සභාපති පින්වත් රේනෝ සිල්වා මැතිතුමන් ප්‍රධාන හිරු කාර්ය මණ්ඩලයටද සියලු ලෝක සත්වයන්ටද මේ පින් මහෝපකාරී වේවා. ධර්ම විනය කියලා දෙන ගුරු දේවයන් වහන්සේලාටද මේ පින් මහෝපකාරී වේවා. ගෞතම සසුනේ පිහිට ලැබේවා. බුදුන් දැක නිවන් දකින්න මේ පින් පාරමිතා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු බුද්ධ ශාසනං.